Aibong wale හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful night dress. ඉතින් රැඳිලා ඉන්න මාත් එක්ක වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් මේ ලස්සන නයිට් එක කොහොමද පහසුවෙන් කපා ගන්න කියලා ඉගෙන ගන්න. ඉතින් ඕනෑම මිම්මකට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. හරිම ලේසි. පතුරමක් රහිතව වුණත් ඔයාලට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මම පුරුදු පරිදි මේ විදිහට කොලයක තමයි ඔයාලට කියලා දෙන්නේ. ඔයාලට පුළුවන් රෙද්ද මත තියලා වුණත් මේක එකවර කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය වෙන මෙමි තමයි ඔයාලගේ උරහිස පළල, ඒ වගේම ඔයාලගේ පපුව වට, ඒ වගේම නයිටියට අවශ්‍ය කරන උස, සාමාන්‍ය ඇඳුමක් නිර්මාණය කිරීමට අවශ්‍ය ප්‍රධාන මෙමි ටික ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් මේක නිර්මාණය කිරීම සඳහා ඔයාලට කැමති කොටන් මිශ්‍ර රෙදි වර්ගයක් වුණත් හොඳයි. ඒ වගේම මේක නිර්මාණය කරගන්න මම පාවිච්චි කරන මෙමි තමයි උරහිස 12. ඒ වගේම මූලික කරගැඹුරු අඟල් 3, මූලික කරපල් අඟල් 2මාර. ඉතින් මේ විදිහට මම තිරස් රේඛා ටික මුලින් ඇඳ ගන්නවා. මූලික අත්කර දක්වා උසට ඔයාලට අඟල් භාගයේ සිට අඟලක් දාගන්න පුළුවන්. එතකොට ඔයාලට උරහිස දෙකට බෙදලා ඒකට අඟල් භාගයක් ලකුණු කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් උරහිස මුදුනේ සිට ඔයාලට පුළුවන් ඔයාලගේ මූලික අත්කර දක්වා උස ශරීරයෙන් ලබා ගන්න. මම මේ විදිහට මගේ උරහිස ස්ලොප් එක සඳහා 1.12ක් අරන් තියෙනවා. ඒ වගේම මෙතන ඉදිරිපස හරස් මිනුම් සඳහා අඟල් 5මාරකුත්, පපුවට එකතු කිරීම අඟල් 2, ඒ වගේම ඒක බෙදීම 4 මම මූලික අත්කර රේඛාවේ ලකුණු කරගෙන තියෙනවා. ඉතින් මෙතනට ඉන රේඛාවක් ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මම අඟල් 2ක් පමණ මේ විදිහට A-line හැඩයක් ලබා දෙනවා අංශයෙන්. ඉතින් ඔයාලට අඟල් 2 සිට අඟල් 3, 4, 5 කැමති ප්‍රමාණයක් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ මෝස්තරේට අනුව ලොකු A-line හැඩයක් නැති නිසා මම අඟල් 2ක් තමයි වැඩි කරගත්තේ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපේ උරහිස මුදුනේ සිට අපිට අවශ්‍ය කරන කර ගැඹුරත්, ඒ වගේම ඔයාලට අවශ්‍ය වෙනවා මේ ඉදිරිපස හරස් මිනුමින් අඟල් 1මාරක් මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් ඕනම කෙනෙකුට ඔයාලට මේ විදිහට අඟල් 1මාරක් ප්‍රමාණවත් වෙනවා. ඉතින් ගොඩාක් උස මහත කෙනෙකුට ඔයාලට අඟල් 2 වුණත් ගන්න පුළුවන්. ඉතින් අඟල් 1මාරක් තමයි මම මේ විදිහට ලකුණු කරගත්තේ. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන මේ කර හැඩය මතු කරගන්න ඕනේ. මම ඉදිරිපස කර ගැඹුර සඳහා අඟල් 5ක් ගන්නවා. මොකද මේ කර හැඩය අපි මෝස්තරේ තියෙන හැඩය තමයි මෙතන නිර්මාණය කරගන්නේ. මෙතන ඉඳලා මට තියෙනවා අඟල් 4ක්. ඉතින් ඔයාලට මේ කර හැඩය වෙනස් කරගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට. ඒ වගේ මෙතන ඉදිරියෙන් මං අඟල් 3ක් පමණ තියාගෙන තියෙන. ඉතින් ඔයාලට අඟල් 3 සිට 5ක් පමණ ගොඩාක් රැලියෝන් නම් තියාගන්න පුළුවන්. ඉතින් මං අඟල් 3ක් වගේ මෙතන තියාගෙන තියෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපේ අත් කොටස නිර්මාණය කරන්න. ඒ වගේම මේ නයිටිය නිර්මාණය කරන්න ඉදිරිපස පිටුපස කියලා ඔයාලට පළු දෙකක් අවශ්‍ය නැහැ. වෙන වෙනම එකම පළුවෙන් ඔයාලට පුළුවන් මේ නයිටි නිර්මාණය කරන්න. ඉතින් ඔයාලා දැක්ක මූලික අත්කටේ මම අඟලක් මේ විදිහට හැඩ කරගත්තා. රැග්ලන් හැඩය. ඉතින් මෙතනදී මම මූලික අත්කට දක්වා උසට අඟල් භාගයක් තමයි බුරුල සඳහා එකතු කරගත්තේ. ඒ වගේම මම මේ වගේ මූලික අත්කටින් අඟලක් නැවත පහල් කරලා අපේ රැග්ලන් හැඩය ලබා දුන්නා. දැන් ඔයාලට අවශ්‍ය වෙන ඔයාලගේ අත දිග කොච්චර ගන්නවද කියලා. ඉතින් ඔයාලට අඟල් 5ක් 6ක් කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා ලකුණු කර ගන්න ඕන. මෙතනදී ඔයාලගේ අත වටට වැඩි බුරුලක් ලබා දෙන්න ඕනේ. ඉතින් අත වට මැනලා ඒකට අඟල් 2ක් පමණ ලබලා දීලා මේ විදිහට දෙකට බෙදා ගත්තාම ඔයාලට මේ හැඩය අතක් නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේම කොටස් දෙකක් එකට එකතු කරලා අපි අත් කොටස හදා ගන්න අවශ්‍ය වෙනවා. එතකොට ඔයාලට පතුරුමක් අවශ්‍ය වෙන්නේ මේ අත් කොටසට පමණයි. නයිටි ඉදිරි කොටස් ඔයාලට පතුරුමක් රහිතව අනිවාර්යයෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මේක මැද නැම්මකට තමයි කපා ගන්න ඕනේ. පිටිපස්සට මැද නැම්මකට තමයි නිර්මාණය කරගන්න ඕනේ. දැන් අපි බලමු අත් කොටස කොහොමද අපි හදාගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට කපා ගන්නවා. ඉතින් අපිට මෙතන රැලි යොදාගෙන තියෙන්නේ අපේ මේ
උරහිසට. ඒ කියන්නේ අපේ අත් කොටස අපි අල්ලනකොට අත වටට අපිට රැරිය ඇවිල්ලා නැහැ. එතකොට අපි කරන්න ඕනේ මේ වගේම තව කොටසක් කපාගෙන වෙනත් කොලයක අපි මේක අලව ගන්න ඕනේ. මේ විදිහට මම කපා ගන්න මේ වගේම තව අතේ කොටසක්. දැන් වෙනත් කොලයක් අරගෙන ඔයාලා මුලින්ම කරන්න ඕන ඉරක් අඳින්න. ඉතින් ඔයාලට රෙද්ද මත එකවරම මෙහෙම කපාගෙන කරගන්න පුළුවන්. චෝක් එකකින් ඔයාලට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයාලා මේ පතුරම තියාගන්න ඕනේ. මේ ඉරේ සිට ඔයාලට කොච්චර ප්‍රමාණයක් රැලි ඕනේද? අඟල් එකමාර තියාගන්න පුළුවන්. අඟල තියාගන්න පුළුවන්. ගොඩාක් රැලි දෙන්න යන්න එපා. මොකද මේක රැලි කරලා අතවට ඉලාස්ටික් එක ගිහින්නේ. ඔයාලට පයිපින් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඉලාස්ටික් එකක් දාන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මං පහළ අත කොටස කොහොමද තියන් තියෙන්නේ කියලා මේ විදිහට හැඩ කරගන්න ඕනේ. දැන් ඔයාලා රූල අරගෙන මෙහෙම කෙලින් ඇඳ ගන්න. මේක ඇද කරගන්න එපා. ඊට පස්සේ මේ උඩින් වැඩි වෙලා තියෙන කොටස අපි පහලින් අඩු කරගන්න ඕන. බලන්න මෙතන අපිට අඟල් භාගයක් විතර දැන් වැඩි වෙලා තියෙනවා අපි කෙලින් කරගත්ත නිසා. ඊට පස්සේ අපි ඒක නැවත අඩු කරගන්නවා මෙන්න මෙතනින්. මෙන්න මේ විදිහට දෙපැත්තෙන්ම ඒ ඔයාලා කෙලින් කරගන්න ඒ ගිය අමතර ගාන මේ විදිහට අඩු කර ගන්න. එතකොට ඔයාලට හොඳට අඩුපාඩුවක් නැති ලස්සන අතක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ අත් කොටස් දෙකක් ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා රෙද්ද මත කරනවා නම් එකවරම මෙතනදී මෙහෙම වාසි තියාගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පතුරමක් ආධාරයෙන් ඔයාලට කියලා දෙන නිසා මම මේක මුලින් කපා ගන්නවා මේ විදිහට. ඉතින් මේ වගේ අත් කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. දෙකට මේ විදිහට අපිට මේක ඉස්සෙල්ලාම ටෙන්ෂන් එක වැඩි කරගෙන රැලි කරගෙන ඔයාලට පුළුවන් හීනියට පයිපින් කරන්න. එහෙමත් නැත්නම් ඉලාස්ටික් කරගන්නත් ඔයාලට පේනවා මේක ලස්සනට ගානට තියෙනවා. පොඩ්ඩක්වත් වැඩිත් නැහැ අඩුත් නැහැ. ඉතින් මේ විදිහට තමයි ඔයාලා මේ නයිටිය නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මේ වගේම කොටසක් ඔයාලට පිටිපස්ස සඳහා අවශ්‍ය වෙනවා. ඔයාලා මේක මහ ගන්නකොට මේ විදිහට ටෙන්ෂන් එක වැඩි කරගෙන ඔයාලා රැලි කරගන්න ඕනේ. දැන් ඔයාලා මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට ඔයාලට ඉලාස්ටික් එකක් දා ගන්න ඕන නම් ඔයාලා මෙහුම් වාසි ටිකක් ඉස්සරහින් වැඩිපුර තියා ගන්න ඕනේ. නැත්තම් මෙහුම් වාසි අඟල් භාගයක් තියාගත්තාම ඇති. ඉතින් ඔයාලට පයිපින් කර කර ඉන්න අකමැති නම් ඔයාලට පුළුවන් ඉලාස්ටික් එකක් දාගන්න. අනිත් එක ඔයාලට මේක මහ ගන්නකොට ජොයින් කර ගන්නකොට ඔයාලා මේ දැන් ওই මෝස්තරට අනුව බේබි ඉලාස්ටික් එකක් දාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අඟල් භාගයක කාලක ඉලාස්ටික් කර වටේ දාගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට මේ කර කොටස හදාගන්න පුළුවන්. ඉතින් ඊටාම අඩු කාලෙකින් ඔයාලට මේ නයිටිය මහ ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ලොකු දැනුමක් ඔයාලා මේ වීඩියෝ එක අතරින් ලබා ගන්න ඇති කියලා. ඉතින් වෙනද වගේම ඔයාලගෙන් මම ආදරෙන් ඉල්ලා සිටිනවා යාළුවොත් එක්ක ෂෙයා කරන්න මගේ වීඩියෝ එක. ඒ වගේම ලයික් දාන්න, කමෙන්ට් දාන්න අමතක කරන්න එපා. ඉතින් දැනටමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්නත් මම ඔයාලට ආරාධනා කරනවා. ඉතින් මේ විදිහට හීනියට අත පහළ අත වට මහ ගන්න පුළුවන්. ඉහළට ඔයාලා ඉලාස්ටික් දාන්න නැත්නම් ඔයාලට පුළුවන් පයිපින් කරගන්න. එහෙමත් නැත්නම් මේ විදිහට ටිකක් වැඩිපුර තියලා ඉලාස්ටික් දාන්නත් පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් මේක මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මේ වගේ මෝස්තර මහලා වෙළඳපොළට දාලා හොඳ ආදායම් මාර්ගයක් උපයා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා පයිපින් කරනවා නම් අඟල් භාගයක මෙහෙම වාසි හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉලාස්ටික් දානවා නම් විතරක් ඊට වඩා පොඩ්ඩක් වැඩිපුර ගන්න ඉලාස්ටික් එකේ මහතට අනුව. ඉතින් මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මට මැසේජ් එකක් දාන්න. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.